මම ස්තුතිවන්ත වෙනවා ඔබතුමාලා මේ අවස්ථාවට සහභාගී වීම පිළිබඳව. දැනට අරගෙන තියෙන ක්‍රියාමාර්ගත් තිබෙන තත්ත්වත් පිළිබඳ අපි මූලික පැහැදිලි කිරීමක් කරන්න. මුදල් මය ලෙස ගත්තොත් අපි ආපදා කළමනාකරණයකට වෙන් කරන ලද මුදල් වලින් බිලියන 1.2ක් තියෙනවා. ඒ වගේම අපේ හදිසි අවශ්‍යතාවයන් සඳහා භාණ්ඩාගාරය වෙන් කරලා තියෙන බිලියන 30ක් තියෙනවා. එතකොට අපිට පාර්ලිමේන්තුවට එන්නේ නැතුවම වියදම් කිරීමේ හැකියාව තියෙනවා බිලියන 31කට වඩා වැඩි මුදලක්. ඒ නිසා මම හිතන්නේ අපිට මුදල් ප්‍රශ්නය පැන නගින්නේ නැහැ. දැනට මේ තියෙන තත්ත්වය ගත්තොත් මහනුවර, නුවරඑළිය සහ බදුල්ල ඒකේ සමහර තැන්වල අපිට අවශ්‍ය වෙන සම්බන්ධීකරණය බිඳ වැටිලා තියෙනවා. ඒ දිස්ත්‍රික්ක තුල සම්බන්ධීකරණය. දිසාපතිවරුන්ගේ සම්පූර්ණ වාර්තාවක් අපි ගත්තා. සමහර ප්‍රදේශ තියෙන දිසාපතිවරුන්ට සම්බන්ධීකරණය කරගන්න බැරි. අපි කිව්වා පොලිස් ස්ථානත් බොහෝ තැන්වල අපේ හමුදා කඳවුරු තියෙනවා සහ නාවික හමුදා කඳවුරු. ඒ කඳවුරු හරහා ඒ ප්‍රදේශ සම්බන්ධීකරණය කරගන්න වැඩසටහන සකස් කරලා තිබෙන්නේ. ඊළඟ ගත්තොත් ප්‍රධාන වශයෙන් ගත්තොත් දෙදුරු ඔය නිම්නයේ ඇති වෙන ප්‍රශ්න ටිකක් ඒක ටිකක් වර්ධනය වෙමින් එන තත්ත්වයක් තාම තියෙනවා. ඊට පස්සේ මඩකලපුව මැනා ඒ පැත්ත ටිකක් අඩු වෙමින් තියෙන තත්ත්වයක් ඇති වෙලා තියෙනවා. නමුත් බස්නාහිර පළාතට මේ විශේෂයෙන් කොළඹ දිස්ත්‍රික්කයට අවශ්‍ය වෙනකොට වර්ධනයක් ඇතිවීමේ තත්ත්වයක් මතුවෙලා තියෙනවා දැනට තියෙන කාලගුණ වාර්තා අනුව. ඒ නිසා ආපදා කළමනාකරණ කමිටු ටික කැඳවලා ප්‍රාදේශීය වශයෙන් කැඳවලා වැඩසටහන සකස් කරලා තිබෙනවා. දැන් අපිට අවශ්‍යකම තියෙන්නේ සමහර තැන්වල කොටු වෙන පිරිස් ඉන්නවා තාම. සමහර ඒවාට අපිට හෙලිකොප්ටර් යවන්න බෑ එතන තියෙන කාලගුණ තත්ත්වය අනුව. අපි ස්ථාන කීපයක් හඳුනාගත්ත එහෙම යැවිය යුතු තැන්. ඉතින් අපි අවශ්‍ය වෙන හෙලිකොප්ටර් ස්ථානගත කරලා තිබෙනවා. කාලගුණ තත්ත්වය යහපත් වුණොත් යවන්න. දැන් ඇලහැර ස්ථානයක් තිබුණා. අවස්ථා තුනක් අපි හෙලිකොප්ටරේ ගියා, ළඟා වෙන්න බැරි වුණා. නමුත් දැන් අපිට ඇලහැරෙන් වාර්තා වුණා එතෙන්ට යන්න පුළුවන් කියලා. ඒ එතෙන්ට අපි යවන්න සැලසුම් කරලා තිබෙනවා. ඒ වගේම අපි විශාල මෙහෙයුමක් මේ වෙලාවේ කරමින් ඉන්නවා. කලාඔය ආසන්නයේ බස් එකක් හිර වෙලා තිබෙනවා. ඒකට ගොඩබිමින් හෝ බෝට්ටු වලින් කිසිවකින් එතෙන් ළඟා වෙන්න බැහැ. ඒ නිසා දැන් එතන ගුවන් යානයක් ළඟා වෙලා දැන් උත්සාහ කරමින් තියෙනවා ඒගොල්ලෝ මුදව ගන්න. එතන තමයි මේ වෙලාවේ එතන රිස්ක් එකක් තියෙන තැන හැටියට තියෙන එතන ඉතින් ලොකු උත්සාහයක් දරනවා එතන ළඟා වෙන්න. ඉතින් අපි සමහර රාජ්‍යයන්ගෙන් අපිට ගුවන් යානා පහසුකම් අපි ඉල්ලලා තියෙනවා. අපි දිසාපතිතුමාලා දැන් එකතු කරලා එතුමාලාට කිව්වා අවශ්‍ය චක්‍රලේඛන වෙනස් කරන්න අපේ රාජ්‍ය පරිපාලන අමාත්‍යාංශයෙන් ඒ චක්‍රලේඛන ටික යවනවා. ඒගොල්ලෝ චක්‍රලේඛන කරවන්න අවශ්‍ය නැහැ. ඇත්තටම ලේසි දිස්ත්‍රික් සංවර්ධන කමිටුවේ අනුමැතියට යටත්ව වියදම් කරන්න උත්තර. ඒගොල්ලෝ එකතු වෙනවනේ. දිස්ත්‍රික් සංවර්ධන කමිටුවේ අනුමැතියට යටත්ව වියදම් කරන්න අවසර ලබා දෙන්න අපි මෙහින් චක්‍රලේඛනයක් යවන දිසාපතිවරුන්ට. අපි මෙහෙම කරමු දැන් ඔබතුමාලාට එන තොරතුරුත් ලබා දෙන්න අපි මෙතන සෙන්ටර් එකක් තියෙනවා. එතකොට ඔබතුමාලාට එන තොරතුරු මෙතන ලබා දෙන්න අපි කමාන්ඩර් නම්බර්ස් 10ක් දීලා මෙතන අපි මෙතන ගන්නකො ඔක්කොම ටික. මම කියන ආමි එකෙන් නේවි එකෙන් ඔක්කොම මෙතන කෝඩිනේට් කරන් ටීම් එකක් දාන්න. ඕගොල්ලන්ගේ ඔෆිස් වලිනුත් එවන්න භාෂා දෙකෙන්ම නේද? ඕගොල්ලන්ගේ ඔෆිස් එකෙනුත් එවලා නම්බර්ස් 10ක් දාලා මෙතන ටීම් එකක් දාන්නකො. පොලිසියයි ත්‍රී ෆෝසස් අපිට මෙතනින් ආපදා එකකින්. එතකොට ඔයගොල්ලොත් තියෙන තොරතුරු ඔක්කොම මෙතන පොඩි සෙන්ටර් එකක් තියෙනවා. ඒ සෙන්ටර් එකට අපිට තොරතුරු ටික දෙන්න. එතකොට එන ඔක්කොම තොරතුරු නේ කොහෙන් ආවත් තොරතුරු ටික දෙන්නකෝ. දැන් අපි පොලිසියට කිව්වා ගෙනියන්න කියලා. බලෙන් හරි ගෙනියන්න වෙනවනේ. මේක ලක් වුණාට පස්සෙත් ආයේ අපි මතමනේ එන්නේ. ඒ නිසා කලින් නිදහස් කරගන්න ඕන. මේ ආපදා තත්ත්වයට අපි මුහුණ දෙන්න ඕනකම තිබෙන්නේ එකක් මූලික වශයෙන් ආණ්ඩුවට වගකීම තියෙන එක ඇත්ත. හැබැයි මේ ප්‍රශ්නේ ආණ්ඩුවෙන් පමණක් විසඳිය හැකි ප්‍රශ්නයක් නෙවෙයි. ආණ්ඩුව නියෝජනය කරන නොකරන සියලු දේශපාලන පක්ෂවල යාන්ත්‍රණ තියෙනවනේ. ඒ පක්ෂවල යාන්ත්‍රණ උපයෝග කරගන්න ඕන මේ තත්ත්වෙන් මිදෙන්න. ඒ වගේම අපි දන්නවා මාධ්‍ය ආයතන සහ අනිකුත් ස්වේච්ඡා සංවිධාන තියෙනවා. හැම විටකම මේ වගේ අවදානම් තත්ත්වයකදී ක්‍රියාකාරීව මැදිහත් වෙන. ඒගොල්ලන්ගේ දායකත්වය අපි ලබා ගන්න ඕනකම තිබෙනවා. මේ ආපදා තත්ත්වයෙන් අපි අපේ පොදු ජනතාව මුදවා ගන්න ඕනකම තිබෙනවා. ඉතින් මම හිතන්නේ ඒ සඳහා සියලු දෙනාගේ සහාය අපි අපේක්ෂා කරනවා. ඒ සඳහා තමුන්නාන්සේලා මෙතන සහභාගී වීම පිළිබඳ විශේෂයෙන් විපක්ෂ නායකතුමා අපි සියලු දෙනා එකතුව මේ ආපදා තත්ත්වයෙන් අපේ ජනතාව මුදවා ගැනීම සඳහා වැඩ කරමු කියන ඉල්ලීම කරමින් එහෙනම් සියලු දෙනාටම බොහොම ස්තුතියි.